Hello guys, සාදරයෙන් පිළිගන්නවා හැමෝම channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලෝකේ තියෙන හොඳම ඔන්ලයින් ජොබ් පහක් ගැන. එහෙනම් අපි අද යන් වීඩියෝ එකට. ඉතින් අද අපි මුලින්ම තෝරාගත්තේ Fiverr. ඉතින් මොකද්ද මේ Fiverr කියන්නේ? මේ තමයි Fiverr web අඩවිය. ඉතින් Fiverr web අඩවිය අපිට කරන්න තියෙන්නේ අපේ හැකියාව විකුණන්න. ඒ කියන්නේ සාමාන්‍ය ෆොටෝ එකක් එඩිට් කරන්න පුළුවන් නම් ඔයාට තව ෆොටෝග්‍රැෆි ඔය ගොඩක් දේවල් තියෙනවා. Thumbnail editing, logo design, graphics design ඔය ඕනෑම දෙයක් ඔයාට මේක සෙල් කරන්න පුළුවන්. ඉතින් අපි මේ ඇප්ලිකේෂන් එක ගැන ගොඩක් වීඩියෝ ඉදිරියට ගෙනත් දෙන්නම්. මේකෙන් ලෝකෙ බොහෝ දෙනා කෝටිපතියෝ පවා වෙලා තියෙනවා. ඉතින් ඔයාලට විශ්වාස නැත්තම් Google එකේ හරි YouTube එකේ හරි සර්ච් කරලා බලන්න. ඉතින් අපි අනිවාර්යෙන් මේ වෙබ් අඩවිය ගැන සම්පූර්ණ හරි. දැන් අපි දෙවෙනියට කතා කරන්න යන්නේ Highwork කියන ඇප්ලිකේෂන් එක ගැන. මේකේ තියෙන්නේ ටාස්ක් කම්ප්ලීට් කරලා මුදල් උපයන්න. ඉතින් පොඩි පොඩි ටාස්ක් කම්ප්ලීට් කරලා මේකේ මුදල් උපයන්න පුළුවන්. ඉතින් ලොකු ලොකු ගණන් වලට යන්න බෑ. මාසෙකට ඩොලර් 100ක් 150ක් වගේ මුදලක් අනිවාර්යෙන් ඔයාට හොයාගන්න පුළුවන්. ඉතින් මං අනිවාර්යෙන් ගැරන්ටි කරනවා මේ වෙබ් අඩවිය, මේ සෝරි මේ ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක try කරලා බලලා අනිවාර්යෙන් සාර්ථක වුණ අය යටින් කමෙන්ට් එකක් දාන්න. අසාර්ථක වෙන්න කොහොමත් විදිහක් නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේක හරහා සාර්ථක වෙන්න.